මේකට අදාළ නීතිය පාර්ලිමේන්තු බලතල හා වරප්‍රසාද පනත. පාර්ලිමේන්තුව තියෙනවා, මන්ත්‍රීවරු ඉන්නවා. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ කටයුතු ක්‍රියාත්මක කරද්දී බාධාවක් වුණාද, ඔවුන්ට ඔවුන්ගේ මූල්‍ය බලය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් වුණාද, මේ මැතිවරණ කොමිසමේ කාර්යභාරයක් නිසා. ඔන්න ඕක තමයි සරලවම හොයන්නේ. රටේ ඕනම වෙලාවක මැතිවරණ කොමිසමක තියෙන රාජ්‍ය කාර්යය තමයි ඡන්දේ දීන එක, මැතිවරණය දීන එක. පාර්ලිමේන්තුවේ අනුපක්ෂයේ බහුතර බලය හිමි පොදු ජන පෙරමුණ පක්ෂනායක රැස්වීමට අද බරපතල යෝජනාවක් කළා. ඒ පළාත් පාලන මැතිවරණ ක්‍රියාවලියේදී හිටපු මැතිවරණ කොමිෂන් සභාව මන්ත්‍රීවරුන්ගේ සහ පාර්ලිමේන්තුවේ වරප්‍රසාද කඩකර ඇද්දැයි සෙවීමට විශේෂ කාර්ක සභාවක් පත් කළ යුතු බව කියන යෝජනාවක්. මොකක්ද මේ යෝජනාව? අමරශ්‍රී බණ්ඩාර ඒ පිළිබඳව කරන පැහැදිලි කිරීමයි මේ. දැන් ආයතන දෙකක් ගැන කියවෙනවානේ. එකක් තමයි පාර්ලිමේන්තුව, අපේ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව. පාර්ලිමේන්තුවේ ප්‍රධාන මේ පාර්ලිමේන්තුවේ ප්‍රධාන වගකීම තමයි රටේ මූල්‍ය බලය සම්බන්ධ සම්පූර්ණ බලය තියෙන මෙතනට. ඒක කියන්නේ රටේ ජනතාවගේ මුදල්. ඒ වගේම රටේ නීති පැනවීම පිළිබඳ, උස්තරීතර නීති පැනවීම පිළිබඳ බලය තියෙනවා. එතකොට මේ බලය ක්‍රියාත්මක කරන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ජනතාව වෙනුවෙන්. ඒ මන්ත්‍රීවරු මේ බලය ක්‍රියාත්මක කරද්දී ඔවුන්ට තියෙන ඒ කටයුත්තට තියෙන නිදහසට, ඒ කටයුත්තට බාධා වෙන විදිහට යම් දෙයක් සිද්ධ වෙලා තියෙනවා නම් අන්න ඔවුන්ගේ වරප්‍රසාද කඩවීමක් ලෙස සලකනවා. මේකට අදාළ නීතිය පාර්ලිමේන්තු බලතල හා වරප්‍රසාද පනත. ඒ පනත අනුව තමයි ඔවුන්ට ඒ සඳහා වෙච්ච ආවරණය ලබා දීලා තියෙන්නේ. එතකොට දැන් පාර්ලිමේන්තුව තියෙනවා, මන්ත්‍රීවරු ඉන්නවා. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ කටයුත්ත ක්‍රියාත්මක කරද්දී බාධාවක් වුණාද, ඔවුන්ට ඔවුන්ගේ මූල්‍ය බලය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් වුණාද, මේ මැතිවරණ කොමිසමේ කාර්යභාරයක් නිසා. ඔන්න ඕක තමයි සරලවම හොයන්නේ. එතකොට මැතිවරණ කොමිසම කියන්නේ මොකක්ද? අපි දන්නවා දැන් මේ කාරණයට අදාළව සාකච්ඡා වෙන මැතිවරණ කොමිසමේ පුංචි හේවා මහත්මයා ඇතුළු පස් දෙනෙකින් යුතු සමාජිකයෝ හිටියා. එතකොට මේ සමාජිකයෝ සභාපතිතුමාද, ඉතිරි සමාජිකයින් හතර දෙනාද ඇතුළුව මේ කටයුතු කොමිසමේ නිලධාරී මේ සියලු දෙනා කටයුතු කරපු ආකාරය පිළිබඳව දැන් සාකච්ඡා වෙනවා. ඒ කියන්නේ මේකෙදි සාකච්ඡා කරන්න යනවා. ඒකෙදි මැතිවරණ කොමිසමේ සභාපතිවරයාත් මේ කණ්ඩායමටත් ඒ වෙලාවේ පැවරලා තිබුණ කාර්යභාරය මොකක්ද? රටේ ඕනම වෙලාවක මැතිවරණ කොමිසමක තියෙන රාජ්‍ය කාර්යය තමයි ඡන්දේ දීන එක, මැතිවරණය දීන එක. එතකොට මේ කාරණේදී මේ යෝජනාවේ පැහැදිලිම සඳහන් වෙනවා මේ අවුරුද්දේ මුල ජනවාරි මාසයේ පිළිබඳ නිශ්චිතවම සඳහන් වෙනවා. එතකොට ජනවාරි මාසයේදී මේක මුලින්ම නාම යෝජනා බාර ගැනීම පිළිබඳව ප්‍රකාශයට පත් කිරීමත්, ඒ වගේම මාර්තු 9 ඡන්දේ ප්‍රකාශයට පත් කිරීමත්, ඊට පස්සේ ඇතිවෙච්ච ක්‍රියාවලියක් ගැන තමයි මේකේ කතා කරන්නේ. එතකොට ඒ වෙනකොට අපේ රටේ මිනිසුන්ගේ ලොකු ඉල්ලීමක් තිබුණා ඡන්දේ තියන්න පළාත් පාලන ආයතන ටික ක්‍රියාත්මක කරගන්න ඕන කියලා ලොකු සංවාදයක් තිබුණා. අනිත් පැත්තෙන් ආණ්ඩුව පැත්තෙන් විවිධ කාරණා කියවුණා, විශේෂයෙන්ම මුදල් පිළිබඳ ප්‍රශ්නේ. එතකොට ඒක නිල වශයෙන් කරලියට ආවා. මුදල් අමාත්‍යංශ ලේකම්වරයා පැහැදිලිවම අධිකරණය හමුවටත් ගිහිල්ලා කිව්වා, ඒ වගේම වෙනත් තැන්වල ප්‍රකාශ කළා, නිලධාරීනුත් අනිත් අයත් ප්‍රකාශ කළා, සල්ලි නෑ ඡන්දේ තියන්න තියාගන්න කියන කාරණේ, මුදල් නෑ රට තුල කියන කාරණේ. එතකොට දැන් එහෙමනි ප්‍රකාශයක් කරලා තියෙද්දිත් මැතිවරණ කොමිසම ඡන්දේ තියන දින ප්‍රකාශයට පත් කළා, කටයුතු කරමින් ගියා. දැන් ඔන්න ඔය සිදුවීම් දාමය මුල් කරගනිමින් තමයි මේ යෝජනාවලිය එන බව පැහැදිලිවම මේ ඉදිරිපත් කරලා තියෙන යෝජනාවේ කරුණු අනුව පේන්නේ. එතකොට දැන් පාර්ලිමේන්තු වරප්‍රසාද කමිටුවක් මේ ආකාරයෙන් විශේෂ කමිටුවක් පත් කළාම මොකද්ද වෙන්නේ? අපි ඒකත් බලමුකෝ. වෙන දේ තමයි මේ අදාළ චෝදනාවට ලක් වෙන, නැත්නම් මේ පිළිබඳ විමර්ශනයට ලක් වෙන පිරිස ඔවුන් සතුව තියෙන සියලුම වාර්තා, ඕනෑම තොරතුරක්, ඕනෑම පුද්ගලෙක් මේ පාර්ලිමේන්තුව කමිටුව හැමෝට කැඳවන්න මේ කමිටුවට බලය තියෙනවා. දැන් මේ යෝජනාව අනුව සමාජිකයෝ 7 දෙනෙක් යෝජනා කරලා තියෙනවා. ඒ සභාපතිවරයා පත් කිරීම සහ සමාජිකයින් පත් කිරීම ගරු කථානායකතුමා විසින් සිදු කරනු ඇති. යෝජනාව ආණ්ඩුවෙන් හෙට ඉදිරිපත් කරලා ඉදිරින් ඉදිරියට ගියොත් සාමාන්‍යයෙන් දැන් අපි දන්නවා පාර්ලිමේන්තුව හිටි ගමන් මේ වාර අවසන් කරනවා. වාර අවසන් කළාම බොහෝ කාර්ක සභාවන් වල කටයුතු අවසන් වෙලා යනවා. හැබැයි මේ කාර්ක සභාවේ යෝජනාවලියේ ඉතාම පැහැදිලිව තියෙනවා එහෙම වුණා කියලා කාර්ක සභාවේ කටයුතු අවසන් වෙන්නේ නැහැ. ඒ වගේම යෝජනාවලියට අනුව මාසයක් ඇතුළත මේ කටයුතු අවසන් කරන්න ඕනේ. හැබැයි පාර්ලිමේන්තුව යෝජනා කරලා සම්මත වෙනවා නම් තව කල් ගන්නත් පුළුවන්. ඔන්න ඕක තමයි තත්වය. ඒ අනුව මැතිවරණ කොමිසමේ රාජකාරිය වෙලා තියෙන්නේ, මැතිවරණේ තියෙන එක, ඡන්දේ තියෙන එක. පාර්ලිමේන්තුවේ කාර්යභාරයක් තියෙනවා ජනතාවගේ මුදල් නැත්නම් මහජන මුදල් පිළිබඳව වගකීමෙන් වගවීමෙන් කටයුතු කරන්න, ඒවා හසුරුවන්න, රටේ අලුත් නීති හදන්න. විශේෂයෙන්ම මේ ඡන්දේ තියෙන ක්‍රියාවලියේදී වෙච්ච දේ පිළිබඳව තමයි මේ විමර්ශනය කරන්නේ.
பொதுஜன பெருமுன வெனுவேன் மே யோஜனாவ எதிரிபார்க்கிற திமுனே லலித் வர்ணகுமார உபுல் மகேந்திர ராஜபக்ஷ டி வீரசிங்க ஜகத் சமரவிக்ரம சுதர்ஷன தெனிபிட்டிய மிலான் ஜெயதிலக கோகிலா குணவர்தன நாளக்க பண்டார கோட்டைகுட சஹான் பிரதீப் மிதான திஸ்ஸ குட்டியாராச்சி கபில அதிகோர்ல சுதத் மஞ்சுல காமினி லொகுகே சஹா சம்பத் அதிகோர்லான மந்திரி கண்டாயமாய் யோஜனாவ அத பவதி பக்ஷ நாயக ரசியமட்ட எதிரிபாத்கர ஏதி அத்தர எஹிதி ஏதிகரகத் பஹுதர ஏகங்கதாவ மத ஏய ஹெட பார்லிமேந்தோட எதிரிபாத்கிரீமட்ட நியமிதவ திபெனவா நமுத் சமகி ஜனபலவேகிய மே யோஜனாவட்ட தடி விரோதே பலகர திபெனவா தாண்டுவ மேக கரன்னே வென ஹேதுவன் நிசா நெமெய் மதிவர்ணே சம்பந்தவ அதிகாரணே தென் நடு விபாகேவின் பவதினோ திம் ஐதியாக் நே ஆ நடு விபாகைய பவத்தத்தி ஏகன கதா கரன் மே அனிசி விதியட அதிகாரணேட பலபயம் கரன்னத் மதிவர்ண கொமிசம பாய கரன்னத் தமே ஆண்டு மே கரன் ஜனாதிபதிவரயா தாண்டுவத் அத ஏகாதிபதி கமனக் கன விதி அபிட பேனோ விபக்ஷ நாயக சதி பிரேமதாஸ் மஹதாத் அத மே பிலிபந்தவ அதஹஸ் பலகலா ஹெட தின பார்லிமென்ட்வே மெதிவர்ண குமிசமே பலாத்பான மெதிவர்ண கிரியாதாமே பிலிபந்தவ தேரீம் காரக சபாவக் பத்கர வர்த்தமான மெதிவர்ண குமிசமே சமாஜிகின்ட பஹதிலி இங்கியக் லவா ஏ இங்கிய தமை கடிது கரனவானம் ரஜே நியாய பத்ரேட அனுகூலவ கடிது கரன்ன ரஜே பணவன சீமாதுல கடிது கரன்ன இன் ஒப்பட கியோத் ஒப்பட பார்லிமென்ட்வே தேரீம் காரக சபாவக் இதிரியட அவில்லா විවිධ විභාග වලට මූණ දෙන්න සිද්ධ වෙයි කියන අනිසි තර්ජනය තමයි ක්‍රියාත්මක කරන්නේ රජයේ අදහස් වලට අනුකූල අධිකරණමය තීන්දු ක්‍රියාත්මක නොවන්නේ නම් ගරු විනිසුරවරුන් පාර්ලිමේන්තු තේරීකාරක සභාවක් ඉදිරියට ගෙනල් ඒ අයව වග විභාග වලට ලක් කරන දැඩි ලෙස අපහසුතාවයට පීඩනයට ලක් කිරීමේ ඒ කරුණ ඒ පණිවිඩය අධිකරණයට ලබා දෙන්නටයි මේ හෙට දිනේ මේ දේශපාලන සූදුව මේ දේශපාලන විජ්‍යාව බංකොලොත් රටක ප්‍රජාතන්ත්‍රවාදය රජකළ යුතු යුගයක ජරා ජීර්ණ වූ යල් පැන ගිය පරණ සිස්ටම් එකම නඩත්තු වෙන ආකාරයයි හෙට දිනේ මේ තේරීම් කාරක සභාව යෝජනා කිරීමෙන් ක්‍රියාත්මක කරන්නේ. හොඳින් මතක තබා ගන්න ඕන උල්ලංඝනය වෙලා තිබෙන්නේ පාර්ලිමේන්තුවේ ඉන්න පොහොට්ටුවේ මන්ත්‍රීවරුන්ගේ වරප්‍රසාදනව මේ රටේ ලක්ෂ 220ක් වූ පොදු ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී වරප්‍රසාද සහ අයිතිවාසිකම්.